අයිබෝවන් සුබ දවසක්. ලස්සන ලස්සන වීඩියෝ එකක් කරගෙන ආවේ මේ මස් කැන්ඩි එකෙන්. ඔන්න ඉතින් මේ වගේ ලස්සන බ්ලැක් වර්ග අපිට තියෙනවා දෙන්න පුළුවන්. ලොකුම ලොකු මදර් ප්ලාන්ට්, බ්ලැක් නයිට්, කාඩිනල්, නිව් බ්ලැක්, බියුටි බ්ලැක්, ඒ වගේම කොන්ටැන්සියා, ජම්බෝ බ්ලැක් වගේ වර්ග වලින් බ්ලැක් සෙට් එකක් තියෙනවා. ඉතින් මල් එක්ක ඔක්කොම ගස් මේ වගේ ලොකු ගස් දෙන්නේ මේ වගේ මදර් ප්ලාන්ට්. බලන්නකො මේ වගේ කට් මුල් හොඳට තියෙන කට් කරන්න පුළුවන් ගස්. මේ කට් ගස් හදලා සතියෙන් දෙකෙන් කට් කරලා ඔයාලට පැලබෝ කරගන්න පුළුවන් මෙන්න මේ වගේ ලස්සන වෙරයිටි. ඉතින් ඔන්න මේ අඩියක් එකහමාරක් වගේ ලොකු ගස් තමයි තියෙන්නේ, නිරෝගී මදර් ප්ලාන්ට්. ඉතින් මේ වගේව කට් කරලා පැලබෝ කරගන්න ඕනි නම් කතා කරන්න, මේ තියෙන පෙලිසිටා තියෙනවා, නමෝරා, සමෝරා වගේ වර්ග තියෙනවා. ඒ වගේම සිරා රෙඩ්, සක්සස් රෙඩ් කියලා මේ තියෙන සක්සස් රෙඩ් එකක්. ඒ වගේම බ්ලැක් වර්ග ගොඩක් තියෙනවා මෙන්න මේ වගේ. බියුටි බ්ලැක් තියෙනවා අපි ගාව, බ්ලැක් නයිට්, කාඩිනල්. බ්ලැක් වලට කට්ටිය කොහොමත් ආසයිනේ. ඉතින් ඔන්න අපිට මේ වගේ කට් කරන්න පුළුවන්, අපිට ඔප් කට් දෙන්නේ නැහැ. මෙන්න මේ වගේ හොඳ මදර් ප්ලාන්ට් තමයි දෙන්නේ. අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් කතා කරන්න. බ්ලැක් වර්ග වලින් මේ තියෙන්නේ කැලිෆෝනියා තියෙනවා. ඒ වගේම බ්ලැක් බින් එකක්ම තියෙනවා. ඔන්න ඕන කෙනෙක් ඉන්නවා නම් කතා කරන්න. අපිට මෙන්න මේ වගේ ලොකුම ලොකු මදර් ප්ලාන්ට් මේ ඔක්කොම බ්ලැක්. මෙන්න මේ බ්ලැක් සෙට් එක බ්ලැක් වර්ග වලට ආසයි වන්න අපිට කතා කරන්න. හොඳ මදර් ප්ලාන්ට් සෙට් එකක් දෙන්න පුළුවන්. සාමාන්‍යයෙන් මේ වගේ මදර් ප්ලාන්ට් එකක් 1400ට අපි දෙන්නේ. 1400 මේ බිග් මදර් ප්ලාන්ට් එකක්, චොම්බෝ බ්ලැක්, බියුටි බ්ලැක් උනත් තියෙනවා. ඉතින් ඕන සාස කෙනෙක් කතා කරන්න, අපිට මේ වගේ ලොකු මදර් ප්ලාන්ට් 1400ෙන් දෙන්න පුළුවන්. 0.7721.06904 කතා කළ මේ ඇනවුම් වෙන් කරගන්න. ඒ වගේම ඔන්න ඕලා ලොකුම ලොකු පෙලිසිටා හොය හොය හිටියන මේ බයි වෙනවා මේක. ඒ වගේම කැලිෆෝනියා, පෙලිසිටා, මේයිනි වගේ වර්ග. ඒ වගේම මෙන්න මේ වගේ මිස්ටිකුත් තියෙනවා. මේ වගේ ජම්බෝ බ්ලැක් එකක් තියෙනවා ඔයාලට පෙන්නන්නම්. මෙන්න මේ වගේ ජම්බෝ බ්ලැක් බලන්නකෝ, ලස්සන ලස්සන මල්. මෙන්න වගේ ලොකු මල් පිපෙන්නේ. ඉතින් ඔයාලට ඕනි නම් කතා කරන්න. බියුටි ක්වීන්, ඒ වගේම ජම්බෝ බ්ලැක්, නිව් බ්ලැක්, බියුටි බ්ලැක් හැම වර්ගෙම වගේ තියෙනවා. ඔයාලටත් ඕන නම් මෙන්න මේ වගේ වර්ග. කාඩිනල් ඉතින් ඕන කතා කරන්න. බ්ලැක් සෙට් එකක්ම තියෙනවා 1400ෙන් දෙන්නේ. ඕන කවුරු හරි ඉන්නවා නම් 0.7721.06904 කතා කරලා මේ ඇනවුම් වෙන් කරගන්න.